take off. ටෙක්වලට ආස කරනවාව අද පිළිගන්නවා ටෙක් 50 අපේ චැනල්ල එකට 2018 අවුරුද්දේ මිඩරේන්ජ් ෆෝන් වලින් පස්සනි ස්ථාන දිනාගත්ත ෆෝන් දෙගත් තිබ්බා ඒක එක ෆෝන් එකත් තමයි Nokia 6.1 ප්ලස් එක ඉදි මේ Nokia 6.1 ප්ලස් එක ගැන ෆේස්බුක් එක ගොඩක් කතා වුණා ඒ වගේම තමයි මේ Nokia 6.1 ප්ලස් එක ගැන පොඩි රිවිව් එකකුත් අපි කරා ඉතින් ඒ වීඩියෝස් දෙකම රෑන්කින් කරපු වීඩියෝ එකයි පොඩි රිවිව් එකයි ඒ දෙකෙම ලින්ක්ස් මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම් මතකතු ඒ වීඩියෝ සුබ් බලන්න. ඉතින් අද වීඩියෝ එකෙන් ගේන්නේ ඒ Nokia 6.1 Plus එක මම අරන් ඒකේ අන්බොක්ස් එකකුයි ක්වික් රිවිව් එකකුයි ඒ වගේ තමයි අපි ඊළඟ සතියේ වෙද්දී මේ ෆෝන් එක ගැන ෆුල් රිවිව් එකනොත් කතා කරමු. ඉතින් එහෙනම් අපි Nokia 6.1 Plus එක අන්බොක්ස් කරලා අපි රිවිව් කරමු. ඉතින් ඒක කරන්න කලින් ඔයා තාමත් අපේ channel එක subscribe කරපො නැති කෙනෙක් නම් ඉක්මනට බලලා තින්න රතු පාට subscribe button එක click කරලා දැම්ම එකතු වෙන්න අපේ channel එකත් එක්ක. Nokia ෆෝන් වල box එක අනිත් ෆෝන් brand වලට වඩා වෙනස් විදිහකට තමයි එන්නේ. අනිත් ෆෝන් brand වල පළල අඩුයි උස වැඩි. ඉතින් Nokia ෆෝන් වල ඉන්නේ පළල වැඩි උස අඩුයි. නිකන් හතරස් වගේ තමයි box එක තියෙන්නේ. ෆෝන් එකේ ඉස්සරහා ගත්තොත් අපිට සුපුරුදු Nokia ලොගෝ එකත් එක්ක Nokia 6.1 Plus එකේ ෆොටෝ එක බලා ගන්න පුළුවන්. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් 4G කියලා ගහලා තිනවා. Soft Logic warranty එක කියලා ගහලා තිනවා. ඉතින් මේ ෆෝන් එකට Soft Logic warranty එක හම්බුණා මට. ඒ වගේම තමයි මේ දවස්වල Nokia ෆෝන් ගන්නවා නම් මේ දවස්වල Nokia එකෙන් යනවා පොඩි giveaway එකක්. giveaway එකක් මොකුත් දෙනවා නෙමෙයි. ඒගොල්ලෝ ෆෝන් ගන්න අයගෙන් ඒ කියන්නේ Nokia ෆෝන් ගන්න අයව draw එකකට දාලා raffle draw එකකට දාලා සිංගප්පූරු වලට යවනවා. ඉතින් ඒක බලාගන්න පුළුවන්. ඒ වගේම පල්ලෙහා Nokia 6.1 Plus කියලා ගහලා තියෙනවා. ඒ වගේම තමයි මේක තියෙන Android One Edition එක. ඉතින් ඒ නිසා අඩු ඉඩ ප්‍රමාණයකින් ඒ කියන්නේ apps වලට ගොඩක් අඩු ප්‍රමාණයක් තමයි ගන්න ඉඩ. ඒකෙන් ගොඩක් වැඩ කරන්න පුළුවන්. ගොඩක් වැඩ කියන්නේ අපි දැන් සාමාන්‍යයෙන් කරන දේවල් ඒ අඩු ඉඩෙන් කරන්න පුළුවන් Android One Edition එක තියෙනකොට. ෆෝන් එකේ පිටිපස්සේ Nokia 6.1 Plus කියලා ගහලා තියෙනවා. ඒ වගේම Android Oreo කියලා ගහලා තියෙනවා. තව අපිට ලොකුවට Nokia 6.1 Plus එකේ ෆොටෝ එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ස්පෙක්ස් ගහලා තියෙනවා. ඩිස්ප්ලේ එක 5.8 ඩිස්ප්ලේ එකක්. ඒ වගේම කැමරා දෙකක් තියෙනවා. AI imaging තියෙනවා. dual side mode. ඒ කියන්නේ අපි කැමරා එක ගැන කතා කරද්දී අපි ඒ ගැන වැඩියෙන් කතා කරමු. ඒ වගේම තමයි Qualcomm Snapdragon 636 තමයි මේ ෆෝන් එකේ chipset එක කියලා සඳහන් වෙනවා. ඒ වගේම පල්ලෙහා ෆෝන් එක ගැන පොඩි විස්තරයකුයි Nokia logo එක බලා ගන්න පුළුවන්. ඉතින් අපි බොක්ස් එක ගැන කතා කරන්නේ අපි එහෙනම් ෆෝන් එක අන්බොක්ස් කරලා බලමු. ඉතින් මේ විදිහට අන්බොක්ස් කරද්දී ලස්සනට ෆෝන් එක පැත්තෙන් තියෙනවා. ඒ වගේම එහා පැත්තෙන් තව පොඩි බොක්ස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපි ෆෝන් එක ගැන පස්සේ කතා කරමු. ෆෝන් එක පැත්තකින් තියලා ඒ ෆෝන් එක පල්ලෙන් SIM removal tool එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒක ඉටිකොලකින් වහලා තමයි තියෙන්නේ. ඒ වගේම පේපර් වර්ක්ස් ටික තියෙනවා. අපිට මේකේ වොරන්ටි කාඩ් එකක් හම්බ වෙනවා. එහෙනම් අපි බලමු අනිත් බොක්ස් එකේ මොනවද තියෙන්නේ කියලා. මුලින්ම බලා ගන්න පුළුවන් හෙඩ්සෙට් එක. ඉතින් මේ හෙඩ්සෙට් එක නම් ඒ තරම් ක්වොලිටි හෙඩ්සෙට් එකක් නෙමෙයි. ඉතින් ඔයාලට හෙඩ්සෙට් එකක් නම් මිලදී ගන්න වෙනවා. ඔයා හෙඩ්සෙට් එකෙන් සින්දු අහන කෙනෙක් නම් ඒ වගේම තමයි ෆාස්ට් චාර්ජින් කේබල් එක බලා ගන්න පුළුවන්. USB type C තමයි මේකේ තියෙන්නේ. ඉතින් මේ කේබල් එක ගද්දි අතට හොඳට ෆීල් වෙනවා මේ කේබල් එක හොඳ ප්‍රීමියම් ක්වොලිටි එකක් තියෙන කේබල් එකක් කියලා. ඒ වගේම තව අපිට බලා ගන්න පුළුවන් වෝල්ට් ඇඩැප්ටර් එක. ඉතින් මේක 5 volt 2 amp වෝල්ට් ඇඩැප්ටර් එකක්. මේ ෆෝන් එකට quick charge 3.0 support කරනවා. ඉතින් මේ wall adapter එක නම් quick charge 3.0 නෙමෙයි. ඉතින් ඔයාලට තව wall adapter එකක් මිලදී කරන්
මේ ෆෝන් එක තවත් වේගෙන් චාර්ජ් කරගන්න පුළුවන්. මේ ෆෝන් එක තියෙන ලස්සන ඩිස්ප්ලේ එකක්. ඒ වගේම 5.8 ඉන්ච් උනාට පොඩි ෆෝන් පාවිච්චි කරන කෙනෙක්ට තමයි මේක ගැලපෙන්නේ. මොකද මේක පොඩි ස්ක්‍රීන් එකක් තියෙන මේ almost bezel-less display එක නිසා මේක ස්ක්‍රීන් සයිස් එක අතට දැනෙන්නෙත් නැහැ. ඉතින් ඔයාට පොඩි ෆෝන් පාවිච්චි කරන කෙනෙක් නම් තමයි මේ ෆෝන් එක ගැලපෙන්නේ. ඔයා ලොකු ෆෝන් පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාට මේ ෆෝන් එක එතරම් ගැලපෙන්නේ නැහැ. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ තියෙන software ගැන නම් අනිවාර්යයෙන්ම කතා කරන්න ඕනේ. superior performance තියෙනවා. මේ වෙනකොට Android 9.0 ඒ කියන්නේ Android 5 version එකත් මේ ෆෝන් එකේ තියෙනවා. ඒ වගේම තමයි මේ ෆෝන් එක Android 1 edition එකෙන් තමයි එන්නේ. ඉතින් ඒ නිසා මම කලිනුත් කිව්වා වගේ ඔයාට මේකේ ගොඩක් ඉක්මනට අප්ඩේට්ස් එනවා. ඉතින් ඔයාලට තේරෙනවානේ මේ වෙනකොටම Android 5 ඇවිල්ලා. ඒ වගේම මම කලිනුත් කිව්වා වගේ අඩු ඉඩ ප්‍රමාණයක් තමයි මේ apps වලට ගන්න. විශේෂයෙන් Google apps වලට. ඒ වගේම මම දන්නවනේ Google apps වල Go edition කියලා තියෙනවා. ඉතින් ඒ Go edition හොඳට support කරනවා මේ ෆෝන් එකට. ඒ වගේම මේ Android 1 edition එක නිසා මේ ෆෝන් එක ගොඩක් ස්මූත්ව වැඩ කරන්නත් පුළුවන්. ෆෝන් එකේ hardware හොඳ mid range ෆෝන් එකක තියෙන hardware තමයි තියෙන්නේ. ඉතින් කලිනුත් කිව්වා වගේ Snapdragon 636 වර්ගයේ chipset එකක් තියෙනවා. ඒ වගේම 4GB RAM එකක් තියෙනවා. SD card ගහන්න පුළුවන්. ඒ වගේම 128GB 64GB වශයෙන් internal storage ඔයාලට මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එක hardware දුන්නොත් සාමාන්‍යයෙන් හොඳ තත්ත්වයක තියෙනවා. කැමරා එකත් මේ ෆෝන් එකේ dual camera setup එකක් තියෙන real camera එකේ. ඉතින් ඒ නිසා හොඳ bokeh effect එක දාලා ඒ කියන්නේ background blur කරලා හොඳ photos ගන්න පුළුවන් මේකෙන්. ඉතින් අපි full review එකේ කැමරා එක ගැන සම්පූර්ණයෙන්ම කතා කරමු. මේ ෆෝන් එකේ විශේෂම දේ තමයි අඩු මුදලට ගන්න පුළුවන් fast charging support කරන ෆෝන් එකක් වීම. ඉතින් මම කලිනුත් කිව්වා වගේ මේකේ wall adapter එකට ඔයාලට quick charge 3.0 support කරන wall adapter එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ Android 1 edition එක නිසා මේ ෆෝන් එක වැඩි වෙලාවක් පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් ඔයා මොකද හිතන්නේ මේ ෆෝන් එක ගැන? පල්ලෙහාන් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයා මේ ෆෝන් එක සමහරට පාවිච්චි කරන්නත් ඇති. ඉතින් ඔයාගේ එක්ස්පීරියන්ස් එකත් පල්ලෙහාන් කමෙන්ට් කරන්න. අපි හැම දෙයක් ගැනම ෆුල් රිවිව් එකේදී කතා කරමු. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්නත් අමතක කරන්න එපා. තව කෙනෙක්ට බලන්නවට ඔයා කැමති නම් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. ඔයාගේ යාළුවන්ටත් පුළුවන් මේ Nokia 6.1 Plus එක ගැන දැනගන්න. ඒ වගේම තමයි ෆුල් රිවිව් එකත් දාපු ගමන් ඔයාලට ගෙන්න ගන්න. තවත් ෆෝන් රිවිව්ස්, ටෙක් ගැජට්ස් ගැන, ටෙක් නිවුස්, ඒ වගේම තමයි අපි ෆිල්ම්ස් ගැන කතා කරනවා. ඒ ඔක්කොම ඔයාලට වීඩියෝ එකක් දාපු ගමන් නොටිෆිකේෂන් එක ගෙන්න ගන්න පුළුවන්. පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එක click කරොත්. ඉතින් මතකතෝ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එක click කරන්න. ඒ වගේම තමයි data giveaway එකකුත් වෙනවා. ඔයා තාම data giveaway එකට එකතු වෙන්නේ නැත්නම් මම පල්ලෙහා description එකේ comment section එකේ ඒ වගේ links දාලා තියන්නම් data giveaway එකටත් එකතු වෙන්න. ඒ වගේම තමයි තවත් වීඩියෝස් මේ වගේ ගොඩක් කරලා තියෙනවා Tech 50 channel එකේ. ඉතින් ඔයා Tech 50 channel එකට ගියොත් තවත් වීඩියෝස් බලන්න පුළුවන්. ඔයා Facebook ඉන්න කෙනෙක් නම් ඉක්මනට Facebook එකට ගිහිල්ලා Tech 50 කියලා search කරලා Tech 50 page එකට like එකකුත් දාන්න. එතකොට ඔයාලට තවත් tech updates ඉක්මනටම ළඟට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ unboxing සහ quick review එකත් එක්ක එකතු වෙන ඕගොල්ලෝ ඔක්කොටම ගොඩක් ස්තුතියි. අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු.